ලස්සන හරිත වනයක කුරුල්ලෝ සතුටින් ජීවත් වුණා. උදේ වෙද්දි වනය පුරා ලස්සන ගී ගායනා හඬ ගැයුණා. නමුත් ඒ කුරුල්ලන් අතර නිලු කියලා පුංචි කුරුල්ලෙක් හිටියා. එයා හරිම ලස්සනයි. නමුත් එයාට ගායනා කරන්න බැරි වුණා. මටත් ගායනා කරන්න පුළුවන් නම් කියලා නිලු නිහඬව සිතුවා. එක් දවසක් තද සුළඟක් වනයේට ආවා. ගස් හුල්ලමින් කුඩා කුරුල්ලෙක් ගසෙන් වැටුණා. නිලු ඒක දැක්කා. ඇයට හඬක් නැති වුණත් ඇගේ හදවත පිරුණේ කරුණාවෙන්. නිලු ඉක්මනින් පියඹලා ගිහින් පුංචි කුරුල්ලව අල්ලගත්තා. ඊට පස්සේ පරිස්සමෙන් කුරුළු පෙටියව එයාගේ ගෙදර එක්කන් ගියා. ඉතුරු කුරුල්ලෝ හැමෝම නිලුව වර්ණනා කළා. ඔයාට හඩක් නැති වුණත් හරි ලස්සන හිතක් තියෙනවා. ඔයා හරිම නිර්භීත කිරිල්ලියක් නිලු. හැමෝම එක හඩින් කිව්වා. පුංචි ඔයාලත් නිලු වගේ නිර්භීත වෙන්න